ලක්විරෝ දායකත්ව ධර්මදේශනය සාදු සාදු සාදු. නමස්කාර වේවා බුදුරුවනට සැමදා බුදු හිමි සරණ යමි. නමස්කාර වේවා ධම්රුවනට සැමදා සදහම් සරණ යමි. නමස්කාර වේවා සංඝරුවනට සැමදා මහා සංඝ සරණ යමි. නමස්කාර වේවා තුනුරුවනට සැමදා තිසරණ සරණ යමි. සාදු සාදු සාදු. ශ්‍රද්ධාවන්ත පින්නතුනි, ලක්විරු ගුවන්විදුලි ඔස්සේ විකාශනය කෙරෙන උතුම් ධර්ම දේශනාව ශ්‍රවණය කරන්නටයි මේ පින්නතුන් සූදානම් වෙන්නේ. පින්නතුනි, මේ ආරම්භ වුණේ අපගේ බුද්ධ වර්ෂයයි. මේ වෙසක් මාසය කියලා කියන්නේ අපේ බුද්ධ වර්ෂය ආරම්භ වෙන මාසය. ඉතින් මේ මාසය පුරාවට කෙනෙකුට පුළුවන් වුණොත් බුදුරජාණන් වහන්සේ ගැනම හිත හිතා බුදුරජාණන් වහන්සේගේ ගුණ සිහි කර කර බුදුරජාණන් වහන්සේගේ ගුණ මෙනෙහි කරමින් වාසය කරන්නට ඒ කෙනා උතුම් දවසක් ගත කළා වෙනවා. ඒ වගේ මේ මාසය තුළ බොහෝ පුණ්‍ය ධර්මයන් ජීවිතයට රැස් කරගත්තා වෙනවා. එනිසා පින්වත්නි, අනන්ත ගුණ ඇති, අප්‍රමාණ ගුණ ඇති, ප්‍රමාණ කළ නොහැකි ගුණ ඇති, අසම සම ගුණ ඇති ඒ බුදුරජාණන් වහන්සේගේ ගුණ සිහි කරන්න ඕන. මේ මාසයේ පුරාවට අදිෂ්ඨානයක් ඇති කරගන්න, මම බුදුරජාණන් වහන්සේ ගැනම සිහි කරනවා කියලා, බුදුරජාණන් වහන්සේගේ ගුණම සිහි කරනවා කියලා. ඒ කියන්නේ පින්වත්නි, කල්පයක් පුරාවට බුදු කෙනෙකුගේ ගුණ ගැන කතා කළත් ඒ කල්පය ඉවර වෙලා යනවා. ඒ වුණාට ඒ බුදු ගුණ නම් කොතරම් කතා කළත් බුදු ගුණ මෙපමණයි කියලා අවසන් කරන්න බෑ. ඒ තරම් ගුණයක් බුදුරජාණන් වහන්සේලා තුළ තිබෙනවා. එනිසා අප සරණ ගිය බුදුරජාණන් වහන්සේ ගුණම මෙනෙහි කරන්න ඕන. ඒ බුදුරජාණන් වහන්සේ කෙරෙහිමයි පහදින්න ඕන. ඉතින් අද අපි ශ්‍රවණය කරන්නේ ඒ බුදුරජාණන් වහන්සේගේ උතුම් ගුණ මත වුණ ලස්සන බුද්ධ දේශනාවක්. මේ දේශනාවේ නම බ්‍රහ්මායු සූත්‍රය. බ්‍රහ්මායු කියන බ්‍රහ්මණයට බුදුරජාණන් වහන්සේ වදාළ දේශනාව. ඒ කාලේ පින්වත්නි, බුදුරජාණන් වහන්සේ විදේහ ජනපදයේ 500ක් භික්ෂුන් වහන්සේලා සමග චාරිකාවේ වැඩියා. ඒ කාලේ මිතිලා කියන නගරේ හිටියා බ්‍රහ්මායු කියලා බ්‍රහ්මණයෙක්. මේ බ්‍රහ්මායු කියන බ්‍රහ්මණයා හොඳටම වයසට ගිහිල්ලා මහලු වෙලා වයසේ කෙළවරටම ගියපු කෙනෙක්. ඒ කියන්නේ උපතින් වයස අවුරුදු 120ක් වුණා. ඉතින් මේ බ්‍රහ්මායු බ්‍රහ්මණයා ත්‍රිවේදේ පාරප්‍රාප්තයි. ඒ කියන්නේ මේ ත්‍රිවේදේ කෙළවරටම ඉගෙන ගත්ත කෙනෙක්. මේ බ්‍රහ්මණ ධර්මයේ ගැන හසල දැනුමක් තිබුණා. ඉතින් මේ බ්‍රහ්මායු බ්‍රහ්මණයට අහන්න ලැබුණා, ශාක්‍ය කුලෙන් නික්මලා පැවිදි වූ ශාක්‍ය පුත්‍ර ගෞතම නම් වූ ශ්‍රමණයන් වහන්සේ නමක් 500ක් භික්ෂූන් සමග මේ විදේහ ජනපදයේ චාරිකාවේ වඩිනවා කියලා. ඉතින් ඒ භාග්‍යතුන් වහන්සේ ගැන මේ වගේ සුන්දර කීර්ති ගෝසාවක් දසත පැතිරිලා තිබුණා. ඒ කියන්නේ භාග්‍යතුන් වහන්සේ මේ කරුණෙන්
අරහං වනසේක, සම්මා සම්බුද්ධ වනසේක, විජ්ජාචරණ සම්පන්න වනසේක, සුගත වනසේක, ලෝකවිදූ වනසේක, අනුත්තරෝ පුරිස ධම්මසාරථී වනසේක, සත්තා දේව මනුස්සානං වනසේක, බුද්ධ වනසේක, භගවා වනසේක. ඒ වගේම උන්වහන්සේ දෙවියන් මරුන් බමුන් සහිත ශ්‍රමණක් බ්‍රහ්මණයන් සහිත දෙව්මිනිස් ප්‍රජාවෙන් යුතු ලෝකයාට තමන් වහන්සේ විසින් විශිෂ්ට ඥානින් සාක්ෂාත් කරගත් ධර්මයක් දේශනා කරනවා. ඒ ධර්මය මුල කල්යාණෝ, මැද කල්යාණෝ, අවසානයත් කල්යාණෝ, අර්ථ සහිත වූ පැහැදිලි ප්‍රකාශනයෙන් යුක්ත මුළුමනින්ම පිරිසිදු නිවන් මඟ තමයි දේශනා කරන්නේ. ඉතින් මේ වගේ රහතන් වහන්සේලා දකින්න පුළුවන් නම් ඒක කොච්චර වටිනවද කියලා මේ බ්‍රහ්මණය අතර මේ කීර්තිරාවය පැතිරලා තිබුණා. එතකොට පින්වත්නි, ඒ කාලේ බුදුරජාණන් වහන්සේ ගැන පැතිරලා තිබුණ කීර්තිරාවය තමයි මේ. ඉතින් ඒ කාලේ බොහෝ පිරිස බුදුරජාණන් වහන්සේ ගැන හඳුනගත්තේ, බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවක සංඝරත්නය ගැන හඳුනගත්තේ මෙන්න මේ විදිහට. මෙවැනි ගුණ විදිහට බුදුරජාණන් වහන්සේ ගැන කල්යාණ කීර්තිරාවය හැම ප්‍රදේශෙම පැතිරිලා තිබුණා. ඉතින් මේ මිතිලා නගරේ හිටිය බ්‍රහ්මණය අතරත් මේ විදිහට බුදුරජාණන් වහන්සේ ගැන කල්යාණ කීර්තිරාවය පැතිරිලා තිබුණා. ඉතින් ඒ කාලේ මේ බ්‍රහ්මායු බ්‍රහ්මණයට හිටියා උත්තර කියලා තරුණයෙක්. මේ උත්තර කියන ගෝලයා මේ බ්‍රහ්මණයා වගේම ත්‍රිවේදයේ පාරප්‍රාප්තයි. ඒ කියන්නේ ත්‍රිවේදය කෙලවරටම ඉගෙන ගත්ත කෙනෙක්. ඉතින් ඒ වගේම තමයි මහා පුරුෂ ලක්ෂණ ශාස්ත්‍රය ගැනත් හසල නුවණක් තිබුණ කෙනෙක්. ඉතින් එදා මේ බ්‍රහ්මායු බ්‍රහ්මණයා මේ උත්තර මානවකයා අමතලා කියනවා, පුත්‍රය උත්තර, ශාක්‍ය කුලයෙන් පැවිදි වූ ශාක්‍ය පුත්‍ර වූ ශ්‍රමණ ගෞතමයන් වහන්සේ 500ක් පවන භික්ෂූන් සමග මේ විදිහි ජනපදයේ චාරිකාවේ වඩිනවා. ඉතින් මේ බවත් ගෞතමයන් වහන්සේගේ මේ ආකාර වූ කීර්ති ගෝසාවක් පැතිර ගිහින් තිබෙනවා. ඉතින් ඒ නිසා ඒ ගෞතමයන් වහන්සේ තුල මෙවැනි ගුණයක් තියෙනවද කියලා ඔබ ගිහින් හඳුන ගන්න ඕන. ගිහින් ශ්‍රමණ ගෞතමයන් වහන්සේව හඳුන ගන්න. ඔබ ශ්‍රමණ ගෞතමයන් වහන්සේ වෙත යන්න. ගිහිල්ලා මේ කියන වගේ ගුණ ඇත්තටම තියෙනවද? එබඳු ගුණයෙන්ම යුක්තයිද? නැත්තම් එබඳු ගුණයක් උන්වහන්සේ තුළ නැද්ද කියලා ඔබම ගිහින් දැනගන්න කියනවා. ඔබ විසින් යම්කිසි දෙයක් කියනවද? ඒ කියන දේ තමයි එතකොට අපි දැනගන්නේ. ඒ නිසා ඔබ ගිහිල්ලා ශ්‍රමණ ගෞතමයන් මුණ ගැහෙන්න. ඒ විදිහට ශ්‍රමණ ගෞතමයන් වහන්සේ යම් විදිහකින් මේ ගුණ තියෙනවද? අපි දැනගන්නේ ඔබ කියන දේමයි. ඒ නිසා බවත් ගෞතමයන් වහන්සේ තුළ යම් ආකාරයේ ගුණයක් ඇද්ද? එබඳු ගුණයක්ම මේ විදිහට පැතිර පවතිනවද? එහෙම නැත්නම් ඒ බවත් ගෞතමයන් වහන්සේ තුළ මෙවැනි ගුණයක් නැද්ද කියලා ඔබ විසින් දැනගෙන ඉන්න කියලා මේ උත්තර තරුණ මානවකයාට බ්‍රහ්මායු බ්‍රහ්මණයා ප්‍රකාශ කළා. ඒ වගේම කියලා දුන්නා, පුත උත්තර, අපගේ මේ ශාස්ත්‍රය තුළ මහා පුරුෂ ලක්ෂණ 32ක් ගැන විස්තර තියෙනවා. මේ මහා පුරුෂ ලක්ෂණ වලින් සමන්විත වූ කෙනෙකුට තියෙන්නේ ගති දෙකයි. ඉතින් ගිහිව සිටියොත් චක්කවර්ති රජු බවට පත් වෙනවා. ධාර්මික ධර්ම රාජ්‍යයක මේ සතර මහා සාගරේ ජය අරගෙන සියලු ජනපදයන්ට අධිපතිව රත්න 7කින් සමන්විත වාසය කරනවා. ඒ කියන්නේ චක්‍රරත්නේ, හස්ති රත්නේ, අශ්ව රත්නේ, මාණික්‍ය රත්නේ, ස්ත්‍රී රත්නේ, ගෘහපති රත්නේ, ඒ වගේම පුත්‍ර රත්නේ කියන මේ රත්න 7න් සමන්විත වෙලා මේ සාගරයේ සීමා කොට ඇති පෘථුවිහි දඬුමුගුරු වලින් තොරව, අවියාවුදින් තොරව
ධර්මයෙන් දිනාගෙන වාසය කරනවා. හැබැයි ඔහු ගිහි ගිහින් නික්ම පැවිදි වෙනවා නම් මේ ලෝකේ සියලු කෙලෙස් දුරු කළ අරහත් වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේ නමක් බවට පත් වෙනවා. ඉතින් පුත උත්තර මන් තමයි ඔබට ওই ශාස්ත්‍රය ඉගැන්වූ කෙනා. ඔබ තමයි මගෙන් මේ ශාස්ත්‍රය පිළිගත්ත කෙනා. ඉතින් ඒ නිසා ඔබ ගිහිල්ලා බවත් ශ්‍රමණ ගෞතමයන් වහන්සේ මුණ ගැහිලා මේ ගැන දැනගෙන ඉන්න කිව්වා. ඉතින් එතකොට උත්තර කියනවා එසේ බවත කියලා මේ උත්තර මානවකයා බ්‍රහ්මායු බ්‍රහ්මණයට පිළිතුරු දීලා අසුනින් නැගිටලා බ්‍රහ්මායු බ්‍රහ්මණයට ආදරෙන් වන්දනා කරලා පැදකුණු කරලා භාගතුන් වහන්සේ යම් තැනක වැඩ සිටිනවද ඒ විදෙහි ජනපදයේ බලා චාරිකාවේ පිටත් වුණා. ඉතින් අනුපිළිවෙලින් චාරිකාවේ ඇවිල්ලා භාගතුන් වහන්සේ ළඟට පැමිණුණා. ඉතින් භාගතුන් වහන්සේත් එක්ක සතුට සාමිච්චේ කතා බහ කරලා බුදුරජාණන් වහන්සේ ළඟින් වාඩි වුණා. ඊට පස්සේ මේ උත්තර මානවකයා භාගතුන් වහන්සේගේ ශරීරයේ තිබෙන මහා පුරුෂ ලක්ෂණ 32 ගැන විමසන්න පටන් ගත්තා. ඒ වෙලාවේ උත්තර මානවකයා භාගතුන් වහන්සේගේ ශරීරයේ මහා පුරුෂ ලක්ෂණ 32කින් දෙකක් හැර අනිත් සියලුම ලක්ෂණ හඳුනාගත්තා. ඒ වුණාට මහා පුරුෂ ලක්ෂණ දෙකක් ගැන සැක කරන්න ගත්තා. නොපැහැදීමක් ඇති වුණා. ඒ මොකක්ද? ඒ තමයි ඒ කෝසෝහිත වත්තගුහ්‍ය කියන පුරුෂ ලක්ෂණයත් ඒ වගේ පහූත ජීවතාව කියන පුරුෂ ලක්ෂණයක් ගැන සැක කරන්න ගත්තා. ඉතින් ඒ වෙලාවේ භාගතුන් වහන්සේට මෙහෙම හිතුණා. මේ උත්තර මානවකයා මගේ ශරීරයේ මහා පුරුෂ ලක්ෂණ 32කින් දෙකක් හැර බොහෝ සෙයින්ම හඳුනාගත්තා. හැබැයි මේ මහා පුරුෂ ලක්ෂණ දෙකක් ගැන සැක කරනවා, විචිකිච්ඡා කරනවා, නොබැස ගන්නවා, නොපහදිනවා. ඉතින් ඒ නිසා ඒ වෙලාවේ භාගතුන් වහන්සේ මේ උත්තර මානවකයාට භාගතුන් වහන්සේගේ ඒ නොපෙනෙන මහා පුරුෂ ලක්ෂණ දෙක 이르දි බලයෙන් පේන්න සලස්සනවා. ඒ කියන්නේ භාගතුන් වහන්සේගේ කෝසෝහිත වත්තගුහ්‍ය. ඒ කියන්නේ ඇතුළට බැසගත් පියුම් කෙමියක් ලෙස ඇති පුරුෂ නිමිත්තත් ඒ වගේම භාගතුන් වහන්සේගේ මුඛේ පිහිටා ඇති දිගු දිව බුදුරජාණන් වහන්සේ 이르දි බලයෙන් පෙන්නනවා. ඒ දිවෙන් පුළුවන් දෙකන්සිලු මැනවින් ස්පර්ශ කරන්න පුළුවන්. ඒ වගේම නහයේ සිදුර ස්පර්ශ කරන්න පුළුවන්. ඒ වගේම ඒ දිවෙන් මුළු නලල් තලයේම වසා ගන්නට පුළුවන්. ඉතින් මෙන්න මේ ලක්ෂණ දෙක පේන ආකාරයෙන් බුදුරජාණන් වහන්සේ 이르දි ප්‍රාතිහාරයක් පානවා. අන්න ඒ වෙලාවේ උත්තර මානවකයට හිතුණා ශ්‍රමණ ගෞතමයන් වහන්සේ දෙතිස් මහා පුරුෂ ලක්ෂණයන්ගෙන් සමන්විතයි. ඒ භාග්‍යතුන් වහන්සේ මහා පුරුෂ ලක්ෂණයෙන් සමන්විතසේක්මයි. ඒ නිසා දැන් මම මේ ශ්‍රමණ ගෞතමයන් වහන්සේගේ ඉරියව් පරීක්ෂා කරන්න ඕන. ඉතින් ඉරියව් පරීක්ෂා කරමින් මම පිටුපසින් යන්න ඕන කියලා මේ උත්තර කල්පනා කළා. ඊට පස්සේ පින්වත්නි මේ උත්තර මානවකයා භාග්‍යතුන් වහන්සේ අත් නොහැර බුදුරජාණන් වහන්සේ අත් නොහරින සෙවණැල්ලක් මෙන් සත්මසක් භාග්‍යතුන් වහන්සේගේ පිටුපසින්ම ලුහු බැඳ යනවා. ඉතින් සත්මසක් ගියාට පස්සේ උත්තර මානවකයා විදේහි මිතිලා නගරයට ආපහු චාරිකාව පිටත් වුණා. ඉතින් ඒ විදිහට පිළිවෙලින් චාරිකාවේ ඇවිල්ලා මිතිලාවෙහි බ්‍රහ්මායු බ්‍රහ්මණයා වෙතට ආවා. පැමිණිලා බ්‍රහ්මායු බ්‍රහ්මණයට වන්දනා කරලා වාඩි වුණා. ඊට පස්සේ උත්තර මානවකයාගෙන් බ්‍රහ්මායු බ්‍රහ්මණය අහනවා පුත උත්තර ඇත්තට මේ බවත් ගෞතමයන් වහන්සේ ගැන ඔය පැතිරිලා ගියපු කීර්ති ගෝසාව අනුව එවැනි ගුණෙන් යුක්තයිද? එහෙම නැත්නම් එවැනි වෙනස් ස්වභාවකින් යුක්තද? එහෙම නැත්නම් ඒ බවත් ගෞතමයන් වහන්සේ කෙබඳු අයුරකින් වේද? නැතිනම් වෙනත් අයුරකින් වේද කියලා අපිට ප්‍රකාශ කරන්න කියලා බ්‍රහ්මායු බ්‍රහ්මණය උත්තරගෙන් අහනවා.
ඒ වෙලාවේ උත්තර මානවකයා පිළිතුරු දෙනවා පින්නතුනි. පින්වත ඒ බවත් ගෞතමයන් වහන්සේගේ යම් ආකාරයක කීර්ති ගෝසාවක් පැතිර පැවතුනාද ඒකේ විදිහමයි වෙනත් විදියකින් නම් නෙවෙයි. පින්වත ඒ භාගතුන් වහන්සේ කියන ගුණයන්ගේ ආකාරයෙන්ම යුක්තයි. වෙනත් අයුරකින් නම් නෙවෙයි. පින්වත ඒ බවත් ගෞතමයන් වහන්සේ දෙතිස් මහා පුරුෂ ලක්ෂණයන්ගෙන් සමන්විතයි. ඒ බුදුරජාණන් වහන්සේගේ පළවෙනි දෙතිස් මහා පුරුෂ ලක්ෂණේ තමයි පින්නතුනි සුප්පතිට්ඨිත පාදෝ කෝපන භවං ගෝතමෝ ඉදම්පිතස්ස බෝතෝ ගෝතමස්ස මහා පුරුෂස්ස මහා පුරුෂ ලක්ෂණම් භවති. ඒ බවත් ගෞතමයන් වහන්සේ මනාව පීටි පා ඇතිසේක. මෙය ඒ බවත් ගෞතමයන් වහන්සේගේ මහා පුරුෂ ලක්ෂණයකි. හෙට්ටාකෝ පනස්ස බෝතෝ ගෝතමස්ස පාද තලේසු චක්කානි ජාතානි සහස්සාරානි සනේමිකානි සනාභිකානි සබ්බාකාර පරිපූරානි. ඒ බවත් ගෞතමයන් වහන්සේගේ යටිපතුලේ දහසක් කර ඇති නිම්මලුළු සහිත නාභි මණ්ඩලයේ සහිත ਸਰවාකාරයෙන්ම සම්පූර්ණ වූ චක්‍ර සටහන් තියෙනවා. ආයත පන්නී කෝපනසෝ බවං ගෝතමෝ. ඒ බවත් ගෞතමයන් වහන්සේ දික් විලුඹ ඇතිසේක. දීගංගුලී කෝපනසෝ බවං ගෝතමෝ. ඒ බවත් ගෞතමයන් වහන්සේ දික් ඇඟිලි ඇතිසේක. මුදු තලුණ හත්ත පාදෝ කෝපනසෝ බවං ගෝතමෝ. ඒ බවත් ගෞතමයන් වහන්සේ මුදු යොවුන් අත්පා ඇතිසේක. ජාලහත්ත පාදෝ කෝපනසෝ භවං ගෝතමෝ. ඒ බවත් ගෞතමයන් වහන්සේ පහසුවෙන් නැවී හැකි ජාල අත්පා ඇතිසේක. උස්සංක පාදෝ කෝපනබෝ භවං ගෝතමෝ. ඒ බවත් ගෞතමයන් වහන්සේ උස්සෝ පිහිටි ගොප් ඇති පා ඇතිසේක. ඒනි ජංගෝ කෝපනසෝ භවං ගෝතමෝ. ඒ බවත් ගෞතමයන් වහන්සේ ඒනි මුවන්ට බඳු කෙන්ඩා ඇතිසේක. තිතකෝව කෝපනසෝ භවං ගෝතමෝ. අනෝන මන්තෝ උබෝපි පානිතලයෙහි ජන්නුකානි පරිමසති පරිමජ්ජති. ඒ බවත් ගෞතමයන් වහන්සේ සිටගෙන සිටියදීම නොනැමීම දෙයත්ලෙන් දනමඩලු පිරිමදිනසේක. කෝසෝහිත වත්තගුහියෝ කෝපනසෝ භවං ගෝතමෝ. ඒ බවත් ගෞතමයන් වහන්සේ කෝසෝහිත වත්තගුහි ඇතිසේක. සුවන්න වන්නෝ කෝපනසෝ භවං ගෝතමෝ. කංචන සන්නි බත්තචෝ. ඒ බවත් ගෞතමයන් වහන්සේ රන්වන් පැහැයෙන් යුතුව කංචන වර්ණින් යුතු මනා පැහැ ඇති සමකින් යුතු සේක. සුකුමච්චවී කෝපනසෝ භවං ගෝතමෝ. සුකුමත්තා චවියා රජෝජල්ලං කායේන උපලිප්පති. ඒ බවත් ගෞතමයන් වහන්සේගේ ශ්‍රී ශරීරෙහි දූවිලි කුණු නොරැඳින අයුරින් ඉතා සියුම් ස්වභාවයෙන් යුතු සමකින් යුතු සේක. ඒකේක ලෝමෝ කෝපනසෝ භවං ගෝතමෝ. ඒකේකානි ලෝමානි ලෝම කෝපේසු ජාතානි. ඒ බවත් ගෞතමයන් වහන්සේගේ ශ්‍රී ශරීරෙහි එක එක ලෝමයේ බැගින් පිහිටා ඇත. එක් රෝම කූපයක හටගන්නේ එක් ලෝමයක් පමණි. උද්දග්ග ලෝමෝ කෝපනසෝ භවං ගෝතමෝ. උද්දග්ගානි ලෝමානි ජාතානි නීලානි අංජන වන්නානි කුණ්ඩලාවත්තානි පදක්කිනාවත්තක ජාතානි. ඒ බවත් ගෞතමයන් වහන්සේගේ ශ්‍රී ශරීරෙහි උඩට හැරුණු ලෝමයන් පිහිටා ඇත. නිල්වන් අඳුන්වන් දකුණු අතට කැරකවී ගොස් තිබෙන රෝමේ කොන උඩු අතට හැරුණු ලෝම ඇතිසේක. බ්‍රහ්මුජ්ජුගත්තෝ කෝපනසෝ භවං ගෝතමෝ. ඒ බවත් ගෞතමයන් වහන්සේ මහා බ්‍රහ්ම රාජයාට බඳු ඍජු අවයවයන්ගින් යුතුසේක. සත්තුස්සදෝ කෝපනසෝ භවං ගෝතමෝ. ඒ බවත් ගෞතමයන් වහන්සේගේ ශ්‍රී ශරීරෙහි දෙයත් පිටුපස දෙපා පිටුකර දෙවුර යන සත්තැන උස්සූ මාංශ ඇතිසේක. සීහ පුබ්බද්ද කායෝ කෝපනසෝ භවං ගෝතමෝ. ඒ බවත් ගෞතමයන් වහන්සේ සිංහ රාජයෙකුගේ ඇති
තේජෝ බල සම්පන්න ලීලාව වැනි තේජෝ බල සම්පන්න පූර්ව ශරීරකාය ඇතිසේක. චිතන්ත රන්සෝ කෝපනසෝ භවන් ගෝතමෝ. ඒ බවත් ගෞතමයන් වහන්සේ මසින් පිරුණු පිටිකර ඇත්තේ වේ. නීග්‍රෝධ පරිමණ්ඩලෝ කෝපනසෝ භවන් ගෝතමෝ. යාව තක්වස්ස කායෝ තාව තක්වස්ස ව්‍යාමෝ. යාව තක්වස්ස ව්‍යාමෝ තාව තක්වස්ස කායෝ. ඒ භවත් ගෞතමයන් වහන්සේගේ සී ශරීරය යම් තාක්ද බඹය දේතාක්‍ය. බඹය යම් තාක්ද උන්වහන්සේගේ ශ්‍රී ශරීරය දේතාක්‍ය. උසට සරිලන මහතින්ද මහතට සරිලන උසින්ද යුතු ශරීරය මනාව වැඩීගේ නුගරුකක ඇති ස්වභාවයක් වෙන්න. සමවත්තක් කන්දෝ කෝපනසෝ භවන් ගෝතමෝ. ඒ බවත් ගෞතමයන් වහන්සේ මසින් පිරුණු උරහිස් ඇතිසේක. රසග්ග සග්ගී කෝපනසෝ භවන් ගෝතමෝ. ඒ බවත් ගෞතමයන් වහන්සේ ඕනෑම දෙයක් මැනවින් දිරවන රසනහර ඇතිසේක. සීය හනු කෝපනසෝ භවන් ගෝතමෝ. ඒ බවත් ගෞතමයන් වහන්සේ සිංහයෙකුට බඳු ශක්තිමත් හනු ඇතිසේක. චත්තාලීස දන්තෝ කෝපනසෝ භවන් ගෝතමෝ. ඒ බවත් ගෞතමයන් වහන්සේ දත් 40ක් ඇතිසේක. සමදන්තෝ කෝපනසෝ භවන් ගෝතමෝ. ඒ බවත් ගෞතමයන් වහන්සේ සම වූ දත් ඇතිසේක. අවිවරදන්තෝ කෝපනසෝ භවන් ගෝතමෝ. ඒ බවත් ගෞතමයන් වහන්සේ විවර නැති දත් ඇතිසේක. සුසුක්ක දාටෝ කෝපනසෝ භවන් ගෝතමෝ. ඒ බවත් ගෞතමයන් වහන්සේ ඊතා සුදු දත් ඇතිසේක. පහූත ජීවහෝ කෝපනසෝ භවන් ගෝතමෝ. ඒ බවත් ගෞතමයන් වහන්සේ පහූත ජීවහා ඇතිසේක. බ්‍රහ්මස්සරෝ කෝපනසෝ භවන් ගෝතමෝ කරවීක බහනි. ඒ බවත් ගෞතමයන් වහන්සේ කුරවි කෙවිල්ලන්ගේ අති මිහිරි නාදයේ බඳු බ්‍රහ්මස්සර ඇතිසේක. අබිනීල නෙත්තෝ කෝපනසෝ භවන් ගෝතමෝ. ඒ බවත් ගෞතමයන් වහන්සේ අබිනීල නෙත්යුග ඇතිසේක. ගෝප කුමෝ කෝපනසෝ භවන් ගෝතමෝ. ඒ බවත් ගෞතමයන් වහන්සේ උපන් ඇසිල්ලෙන් දිලිසෙන විශාල ඇස් ඇති වසු පැටවුන්ට බඳු විශාල ඇස් ඇතිසේක. උන්නාකෝ පනස්ස බොහෝතෝ ගෝතමස්ස බහුකන්තරේ ජාතා ඕදාතා මුදුතූල සන්නිබා. ඒ බවත් ගෞතමයන් වහන්සේගේ දෙබැම අතර මුදු පුළුන් රොදක් බඳු ඕන රෝම ධාතු ඇතිසේක. උන්හේස සීසෝ කෝපනසෝ භවන් ගෝතමෝ. ඉදම්පිතස්ස බෝතෝ ගෝතමස්ස මහා පුරුසස්ස මහා පුරුස ලක්කනම් භවති. ඒ බවත් ගෞතමයන් වහන්සේ උස්සු පිහිටි කෙස්රොද ඇති උන්හේස සීසෙන් යුතුසේක. මේ බවත් ගෞතමයන් වහන්සේගේ මහා පුරුෂ ලක්ෂණයි. ඉතින් මේ විදිහට උත්තර මානවකයා බුදුරජාණන් වහන්සේගේ මහා පුරුෂ ලක්ෂණ 32 ගැනම කියලා දුන්නා. එතකොට පින්වත්නි ඔබ කල්පනා කරලා බලන්න මේ උත්තර මානවකයාට තිබිච්ච මතක ශක්තිය. ඒ වගේම තමයි මේ උත්තර මානවකයාට පුළුවන්කම තිබුණා බුදුරජාණන් වහන්සේ දිහා බලාගෙන ඉඳලා මේ ලක්ෂණ 30ම මනාකොට හඳුනගන්න. ලක්ෂණ දෙකක් බුදුරජාණන් වහන්සේගේ සිරුරේ බුදුරජාණන් වහන්සේ පෙන්වුවේ නැත්තම් කාටවත් පේන්නේ. ඒ හැරෙන්නට ලක්ෂණ 30ක්ම මේ උත්තර මානවකයා මනාකොට තේරුම් ගත්තා. එතකොට මේ ලක්ෂණ හඳුන ගන්න තරම් උත්තර මානවකයා දක්ෂ වුණා. ඒතර බලන්න පින්වත්නි අප සරණ ගිය අපේ බුදුරජාණන් වහන්සේ පිළිබඳ අපි මේ බුදුරජාණන් වහන්සේගේ ලක්ෂණ මතක තියාගෙන ඉන්නවද? ඔබ හොඳට කල්පනා කරලා බලන්න. අනේ මං සරණ ගිය මගේ බුදුරජාණන් වහන්සේ මෙවැනි ලක්ෂණයන්ගෙන් යුක්තයිද කියලා අපි හිතනවද? ඔබ හොඳට කල්පනා කරන්න. අප සරණ ගිය බුදුරජාණන් වහන්සේට රන්වන් බුදු සිරුරක් තිබුණේ. ඉතින් අද බොහෝ දෙනෙක් දන්නේ නැහැ බුදුරජාණන් වහන්සේගේ ශරීරය අත්තරම් පාටයි කියලා. ඒ වගේම බුදුරජාණන් වහන්සේගේ ශරීරය තුල බුදුරජාණන් වහන්සේ සම්බුද්ධත්වයට පත් වෙලා පිරිනුවන් පානාතුරුම
ඒ ලක්ෂණ ඒ විදිහටම පිහිටා තිබුණා. අන්නේ බුදුරජාණන් වහන්සේගේ උතුම් ශරීරයේ මෙවැනි ලක්ෂණ තියෙනවා කියලා අපේ හිත පහදවා ගන්න ඕන. ඒ අසම සම ගුණ කෙරෙහි අපේ හිත පහදවා ගන්න ඕන. ඉතින් පින්වත්නි, ඊට පස්සේ මේ උත්තර මානවකයා මාස 7ක් තිස්සේ තමන් පරීක්ෂා කළ සීළු දේවල් බ්‍රහ්මායු බ්‍රහ්මණයට කියනවා මේ උත්තර මානවකයා. ඒ වගේම ඒ බවත් ගෞතමයන් වහන්සේ පිටතට වඩිනකොට පළමුවෙන්ම පෙරට තියන්නේ දකුණු පාදයයි. උන්වහන්සේ ඊට දුරින් පියවර තබන්නෙත් නැහැ. ඊට ළඟින් පියවර තියන්නෙත් නැහැ. ඊට වේගින් පියවර තියන්නෙත් නැහැ. ඊට සෙමින් පියවර තියන්නෙත් නැහැ. දනහිසින් දනහිස වද්දමින් වඩින්නෙත් නැහැ. ගොප් පැටෙන් ගොප් පැටේ වද්දමින් වඩින්නෙත් නැහැ. උන්වහන්සේ වඩින විට කලවය උඩට නවන්නෙත් නැහැ. යටට නවන්නෙත් නැහැ. පාදයන් තදකොට තබන්නෙත් නැහැ. සිරුර එහාට මෙහාට සොලවන්නෙත් නැහැ. බෞද්ධ ගෞතමයන් වහන්සේ වඩිනකොට සෙලවෙන්නේ යටිකය විතරයි. උන්වහන්සේ කාය බලයෙන් වඩින්නෙත් නැහැ. ඒ බවත් ගෞතමයන් වහන්සේ බලද්දී මුළු කයම හරවලා බලනවා. උන්වහන්සේ උඩ බලන්නෙත් නැහැ. යට බලන්නෙත් නැහැ. කලබලින් වටපිට බලන්නෙත් නැහැ. වික්ෂේපයෙන් බලන්නෙත් නැහැ. වේදන්නක් පමණ දුර පමණක් බලනවා. උන්වහන්සේගේ සාමාන්‍ය බැලීම එසේ වුණත් ඥාන දර්ශනේ නම් කිසිම දෙයකින් වැහිලා නැහැ කියලා උත්තර මානවකයා බුදුරජාණන් වහන්සේගේ මේ චරණ ලක්ෂණ පිළිබඳව දේශනා කළා. ඊළඟට කියනවා පින්නතුනි, උන්වහන්සේ ඇතුළු ගමට වඩිද්දී කය උඩට නවන්නෙත් නැහැ, යටට නවන්නෙත් නැහැ, කය පද්දවන්නෙත් නැහැ, එහා මෙහා නවන්නෙත් නැහැ. ඊතා දුර සිටියේදී, ඊතා ළඟ සිටියේදී ආසනයේ වේගින් වාඩි වෙන්නෙත් නැහැ. දෑතට බර දීලා ආසනයේ වාඩි වෙන්නෙත් නැහැ. අසුනේ වාඩි වෙනකොට කය බර කරන්නෙත් නැහැ. උන්වහන්සේ ඇතුළු ගමට පිවිසුනාට පස්සේ දෑතින් නොගැලපෙන දෙයක් කරන්නෙත් නැහැ. පාවලින් නොගැලපෙන දෙයක් කරන්නෙත් නැහැ. දනහිස උඩාතින් දන තබා වාඩි වෙන්නෙත් නැහැ. ගොප් පැටින් ගොප් පැටේ නගා වාඩි වෙන්නෙත් නැහැ. අතින් නිකඩ තබාගෙන වාඩි වෙන්නෙත් නැහැ. උන්වහන්සේ ඇතුළු ගමේ වැඩ සිටිද්දී තැති ගන්නෙත් නැහැ. කම්පා වෙන්නෙත් නැහැ. සැලෙන්නෙත් නැහැ. තැති ගැනීම, කම්පා වීම, සැලීම, බියවීම නැතිව, ලොමුඩා ගැනීම නැතිව වැඩ ඉන්නවා. ඒ බවත් ගෞතමයන් වහන්සේ විවේකයට නැමුණු සිතින්ම ඇතුළු ගමේත් වැඩ සිටිනවා. මේ ආකාරයට බලන්න පින්වත්නි, බුදුරජාණන් වහන්සේගේ හැසිරීම කොතරම් සුන්දරද. අපිට බුදුරජාණන් වහන්සේ ගැන සිහි කරනකොට මේ දේවල් මතක් වෙනවද? ඔබ කල්පනා කරලා බලන්න. අපි මේ ලෝකේ ශ්‍රේෂ්ඨම පුරුෂ රත්නයේ සරණ ගියේ ඒ බුදුරජාණන් වහන්සේගේ ජීවිතේ මේ විදිහයි. උන්වහන්සේ ගත කළේ බොහෝම සරල ජීවිතයක්, ඡාම් ජීවිතයක්. ඒ ජීවිතය තුළ උන්වහන්සේගේ ගුණය ප්‍රමාණ කරන්න බෑ පින්නතුනි. ඉතින් මේ විදිහට උත්තර මානවකයා තවදුරටත් බුදුරජාණන් වහන්සේ ගුණම ඉස්මතු කරලා කියනවා. උන්වහන්සේ පාත්‍රයට දිය පිළිගනිද්දී පාත්‍රය උඩට ඔසවන්නෙත් නැහැ. යටට පහත් කරන්නෙත් නැහැ. පාත්‍රය තදකොට ගන්නෙත් නැහැ. පාත්‍රය ඔබම ඔබ සොලවන්නෙත් නැහැ. පාත්‍රයට දිය පිළිගනිද්දී ඊටා ස්වල්පයක් ගන්නෙත් නැහැ. ඊටා ගොඩක් ගන්නෙත් නැහැ. උන්වහන්සේ බුළු බුළු හඬින් ජලය කැළඹී යන ලෙස පාත්‍රය සෝදන්නෙත් නැහැ. යලි යලිත් පාත්‍රය සෝදන්නෙත් නැහැ. පාත්‍රය බිම තබා අත් සෝදන්නෙත් නැහැ. අත් සේදුව කල පාත්‍රයේද සෝදන ලද්දේ වෙයි. පාත්‍රයේ සේදුව කල දෑතද සෝදන ලද්දේ වෙයි. උන්වහන්සේ පාත්‍රයේ සේදුව දිය ඊටා දුර දමන්නෙත් නැහැ. ඊටා ළඟ දමන්නෙත් නැහැ. වතුර විසිරෙන පරිදි විසි කරන්නෙත් නැහැ. උන්වහන්සේ දානේ පිළිගනිද්දී පාත්‍රය උඩට ඔසවන්නෙත් නැහැ. යටට නවන්නෙත් නැහැ. පාත්‍රය තදකොට ගන්නෙත් නැහැ. පාත්‍රය ඔබම ඔබ සොලවන්නෙත් නැහැ. දානේ ඊටාම ස්වල්පයක් ගන්නෙත් නැහැ. ඊටා ගොඩක් ගන්නෙත් නැහැ. ඒ බවත් ගෞතමයන් වහන්සේ දානීට ප්‍රමාණවත් වන පරිදි පමණයි වෑංජන පිළිගන්නේ. ඒ වෑංජන වලින් බත ඉක්මවා යන්නෙත් නැහැ.
ඒ බවත් ගෞතමයන් වහන්සේ බත් පිඬු මුවේ ඇතුළු කොට දෙතුන් වරක් සපා ගිලිනාසේක. වෑංජනින් මැනවින් මිශ්‍ර නොවූ බත් උන්වහන්සේගේ කටට ඇතුළු නොවෙයි. ඒ වගේම උන්වහන්සේගේ මුවේ හෝ හක්කේ හෝ ආහාර නොරැඳෙයි. අනිත් බත් පිඬ මුවට නගන්නේ ඉන් පසුවයි. ඒ බවත් ගෞතමයන් වහන්සේ දන් වළඳද්දී එහි ඇති ලුණු ඇඹුල් ආදී රස විඳමින් වළඳිනසේක. නමුත් රස රාගයෙන් නොවළඳිනසේක. බවත් ගෞතමයන් වහන්සේ දන් වළඳද්දී අංග 8කින් සමන්විත වී දන් වළඳිනසේක. එතකොට පින්වත්නි, මේ උත්තර මානවකය පෙන්වලා දෙනවා බුදුරජාණන් වහන්සේ ප්‍රත්‍යවේක්ෂා කරලා තමයි ඒ ආහාරය වළඳන්නේ කියලා. ඒ ප්‍රත්‍යවේක්ෂා කරන අංග 8 තමයි ජවය ඇති කර ගැනීම පිණිස දන් නොවළඳිනසේක. සවිශක්තියෙන් මත්වීම පිණිස දන් නොවළඳිනසේක. මස් පුරවා තරකොට සරසා ගැනීම පිණිස දන් නොවළඳිනසේක. අඩුතැන් මසින් පුරවා ගැනීම පිණිස දන් නොවළඳිනසේක. මේ කයෙහි පැවැත්ම පිණිස පමණක් දන් වළඳනසේක. මේ කයෙහි යැපීම පිණිස පමණක් දන් වළඳනසේක. මේ කයෙහි වෙහෙස දුරු කර ගැනීම පිණිස පමණක් දන් වළඳනසේක. මේ අයුරින් පැරණි කුසගිනි වේදනා නැති කරමි. අලුත් කුසගිනි වේදනා නූපදවමි. මාගේ ජීවිත යාත්‍රාව නිවරදි හා පහසුවෙන් පවතින්නේ යන අදහස ඇතිව බඹසර ජීවිතයට අනුග්‍රහ පිණිස පමණක් දන් වළඳිනසේක. ඉතින් මේ කාරණා 8න් යුක්තව ප්‍රත්‍යක්ෂා කරලා තමයි කියනවා බුදුරජාණන් වහන්සේ දානි වළඳන්නේ. ඊට පස්සේ මේ උත්තර මානව කියනවා බුදුරජාණන් වහන්සේ දානි වැළඳුවාට පස්සේ මොකද කරන්න කියලා. උන්වහන්සේ වැළඳුවාට පස්සේ පාත්‍රයට දී පිළිගනිද්දී පාත්‍රය උඩට ඔසවන්නෙත් නැහැ. යටට පහත් කරන්නෙත් නැහැ. පාත්‍රය තදකොට ගන්නෙත් නැහැ. පාත්‍රය සොලවන්නෙත් නැහැ. පාත්‍රයට දී පිළිගනිද්දී ඊට ස්වල්පයක් ගන්නෙත් නැහැ. ඊට ගොඩක් ගන්නෙත් නැහැ. උන්වහන්සේ බුලුබුලු හඬින් ජලයේ කැළඹී යන විදිහට පාත්‍රය හොදන්නෙත් නැහැ. යලි යලිත් පාත්‍රය සෝදන්නෙත් නැහැ. පාත්‍රය බිම තබා අත් සෝදන්නෙත් නැහැ. අත් සේදූ කල පාත්‍රයේද සෝදන ලද්දේ වෙයි. පාත්‍රයේ සේදූ කල දෑතද සෝදන ලද්දේ වෙයි. උන්වහන්සේ පාත්‍රයේ සේදූ දිය ඊතා දුර දමන්නෙත් නැහැ. ඊතා ළඟ දමන්නෙත් නැහැ. වතුර විසිරෙන පරිදි විසි කරන්නෙත් නැහැ. උන්වහන්සේ වැළඳූ පසු පාත්‍රය බිම තබන්නෙත් නැහැ. ඊතා දුර තබන්නෙත් නැහැ. ඊතා ළඟ තබන්නෙත් නැහැ. පාත්‍රයකින් පළක් නැති පරිද්දෙන් සිටින්නෙත් නැහැ. පාත්‍රය බොහෝ වේලාවක් රැක බලා ගන්නෙත් නැහැ. බලන්න පින්වත්නි, මේ දේවල් අපේ ජීවිතයේ ලං වෙන්නවත් බැරි කාරණා. අපේ ජීවිතයේ අපි අසිහින් කොතරම් දේවල් අපිට වරදිනවද? සිහියක් නැතුව අපි කරන දේවල් නිසා අපි කොච්චර පීඩාවටපත් වෙනවද? බලන්න පින්නතුනි, බුදුරජාණන් වහන්සේගේ ජීවිතය ගත කරන ආකාරය. මේ දේවල් ඇස් දෙක පියාගෙන එකින් එක සිහි කරනකොට උන්වහන්සේගේ ජීවිතේ කොතරම් සුන්දරව ගත කරන්නේ නැද්ද? මේ එකින් එක සිහි කරද්දී ඒ බුදුරජාණන් වහන්සේගේ ස්වභාවය අපේ හිතේ මැවෙනවා. ඒ බුදුරජාණන් වහන්සේගේ මේ ගුණ සිහි කර කර අපේ හිත පහදවා ගන්න ඕන. ඊට පස්සේ පින්වත්නි, ඒ උත්තර මානවකයා බුදුරජාණන් වහන්සේ දන් වැළඳුවාට පස්සේ මොකද්ද කරන්න කියලා කියනවා. උන්වහන්සේ වැළඳුව විට මොහොතක් නිශ්ශබ්දව වැඩ සිටිනසේක. අනුමෝදනා බාන්ට කල් නොඉක්මවනසේක. උන්වහන්සේ වැළඳුව පසු අනුමෝදනා කරනසේක. ඒ අනුමෝදනාව කරන වේලාවේදී බුදුරජාණන් වහන්සේ කවමදාකවත් ඒ වළඳන දානයට ගරහන්නේ කියනවා. වෙන දානයක්ද නොපතනසේක. වෙන දානයක් පතන්නේ කියනවා. ඒ කාන්තේම දැහැමි කතාවෙන් පිරිසට කරුණ දක්වනසේක. සමාදම් කරවනසේක. උනන්දු කරවනසේක. සතුටු කරවනසේක. උන්වහන්සේ ඒ පිරිසට දැහැමි කරුණ දක්වලා, සමාදම් කරවලා, සතුටු කරවලා, උනන්දු කරවලා උනස්නින් නැගිට නික්ම වඩිනවා. ඊළඟට පින්වත්නි, ඒ බුදුරජාණන් වහන්සේ නික්ම වඩින හැටි ගැන උත්තර මානවක කියලා දෙනවා. උන්වහන්සේ ඊතා වේගයෙන් නොවඩිනසේක. ඊතා සෙමින්ද නොවඩිනසේක. පිරිසෙන් නිදහස් වුණු කැමැත්තෙන් නොවඩිනසේක.
ඊළඟට කියනවා පින්වත්නි, ඒ බුදුරජාණන් වහන්සේගේ ශරීරයෙන් සිවුර උඩට ඉස්සෙන පරිදි පොරවන්නේ කියනවා. එල්ලා වැටෙන පරිදි පොරවන්නේ කියනවා. කයේ තදින් සිරකොට පොරවන්නේ කියනවා. කය නිතා බුරුල් කොට පොරවන්නෙත් නෑ කියනවා. ඒ බවත් ගෞතමයන් වහන්සේ විසින් පොරවා සිටින සිවුර සුළඟින් ගසා නොයන ස්වභාවයෙන් යුක්තයි. ඒ බවත් ගෞතමයන් වහන්සේගේ කයෙහි දූවිලි කුණු නොතැවරෙන ස්වභාවයෙන් යුක්තයි. බලන්න පින්වත්නි, ඒ බුදුරජාණන් වහන්සේ වඩිනකොට ස්වභාවය, ඒ බුදුරජාණන් වහන්සේගේ සිවුර මනාකොට පොරවගෙන ඉන්නේ. ඒ වගේම තමයි ඒ බුදුරජාණන් වහන්සේ වඩිනකොට කොයිම විදිහකින්වත් බුදුරජාණන් වහන්සේගේ චීවරය සුළඟට ගසාගෙන යන්නේ නැහැ. ඒ වගේම කොතරම් දූවිලි තිබුණත් ඒ මම්මාවත්වල දූවිලි බුදුරජාණන් වහන්සේගේ ශරීරයේ රැඳෙන්නේ නැහැ. කොතරම් ආශ්චර්යයක්ද! ඒ බුදුරජාණන් වහන්සේගේ ශරීරය පවා කොතරම් සුන්දරද! ඊට පස්සේ පින්වත්නි, මේ උත්තර මානවක බුදුරජාණන් වහන්සේ වැඩම කළාට පස්සේ ආරාමයට වැඩියට පස්සේ කරන කටයුතු ගැන ප්‍රකාශ කරනවා. උන්වහන්සේ ආරාමයට වැඩමකොට අසුනේ වැඩහිඳිනසේක. වැඩහිඳ දෙපා සෝදා ගන්නාසේක. ඒ බවත් ගෞතමයන් වහන්සේ දෙපා සැරසීමේ අදහසින් නොසෝදනසේක. උන්වහන්සේ පා සෝදා පළඟක් බැඳ වාඩි වී කය ඍජුකොට තබාගෙන භාවනා අරමුණකට සිහිය යොදවා වැඩ සිටිනසේක. උන්වහන්සේ තමන්හට පීඩා පිණිස නොසිතනසේක. අනුන්ට පීඩා පිණිස නොසිතනසේක. දෙපාර්ශ්වයටම පීඩා පිණිස නොසිතනසේක. තමන්හට හිත පිණිසත් අනුන්ට හිත පිණිසත් සකල ලෝක සත්වයාට හිත පිණිසත් උතුම් සිතුවිලි සිතමින් ඒ බවත් ගෞතමයන් වහන්සේ වැඩ සිටිනසේක. බලන්න පින්වත්නි, මේ උත්තර මානවයකට පිළිලා තියෙන ගුණය කොතරම්ද! උන්වහන්සේ නිහඬ හුදකලාවේ වැඩ සිටින ආකාරය පවා මේ උත්තර මානවකයා තේරුම් අරන් තියෙනවා. ඊට පස්සේ උත්තර මානවක කියනවා, උන්වහන්සේ ආරාමයට වැඩම කළ විට පිරිසට දහම් දෙසනසේක. ඒ පිරිස හුවා දක්වමින් වර්ණනා නොකරනසේක. හෙලා නොදකිනසේක. ඒ කාන්තේම දැහැමි කතාවෙන් පිරිසට කරුණු දක්වනසේක. සමාදම් කරවනසේක. උනන්දු කරවනසේක. සතුටු කරවනසේක. ශ්‍රමණ බවත් ගෞතමයන් වහන්සේගේ මුඛයෙන් අංග 8කින් සමන්විත බ්‍රහ්මස්වරයක් නික්මෙන්නේය. දැන් බලන්න එතකොට පින්වත්නි, බුදුරජාණන් වහන්සේ දහම් දේශනකොට අංග 8කින් යුතු බ්‍රහ්මස්වරේ නික්මෙනවා. ඒ අංග 8 තමයි පින්වත්නි, ගොත ගැසීමක්, බාධාවක්, උගුරු පෑදීමක් නැතිව සුවසේ වචන නික්මෙයි. අවබෝධය ඇති වෙන පරිද්දෙන් වචන නිකුත් වෙනවා. මధుර හඬින් යුක්තයි. සවන් යුග ඒ හඬට ඇදී යනවා. ඒ ස්වරය වචනය හා හොඳින් කැටි වී තිබෙනවා. ඒ ස්වරය පිරිසින් බැහැරට විසිරී නොයයි. ඒ ස්වරය ගම්බීර හඬකින් යුක්තයි. ඒ ස්වරය දෝංකාරදී. ඒ බවත් ගෞතමයන් වහන්සේ දහම් දෙසද්දී ස්වරයෙන් පිරිස දැනුවත් කරනසේක. උන්වහන්සේගේ හඬ ඒ පිරිසෙන් බැහැරට නික්ම නොයයි. ඒ බවත් ගෞතමයන් වහන්සේ විසින් දැහැමින් කරුණු දක්වා සමාදම් කරවා සතුටු කරවා උනන්දු කරවූ පසු ඒ පිරිස හුනස්නින් නැගී නික්ම යන්නේ. බෞද්ධ ගෞතමයන් වහන්සේව බැහැරට දැමූ ස්වභාවයෙන් නොවේ. එමෙන්ම බෞද්ධ ගෞතමයන් වහන්සේ දෙස නැවත නැවතත් බලමින්ද නොවේ. බෞද්ධනි, අපි වඩින්නා වූ බෞද්ධ ගෞතමයන් වහන්සේව දැකගත්තා නෙවෙයි. වාඩි වී සිටින අයුරුත් දැකගත්තා නෙවෙයි. ඇතුළු ගමට වඩින අයුරුත් දැකගත්තා නෙවෙයි. ඇතුළු ගමේ නිහඬව වැඩ සිටින අයුරුත් දැකගත්තා නෙවෙයි. දන් වළඳා අනුමෝදන් කරන අයුරුත් දැකගත්තා නෙවෙයි. ආරාමයට වඩින අයුරුත් දැකගත්තා නෙවෙයි. ආරාමයට වැඩමකට නිහඬව වැඩ සිටින අයුරුත් දැකගත්තා නෙවෙයි. ආරාමයට පැමිණි පිරිසට දහම් දෙසනවත් දැනගත්තා නෙවෙයි කියා පිටත්ව යයි. ඒ බවත් ගෞතමයන් වහන්සේ මෙබඳු ගුණයන්ගෙන් යුක්තයි. ඒටත් වඩා ගුණ තියෙනවා. දැන් ඔන්න බලන්න එතකොට උත්තර මානවකය බුදුරජාණන් වහන්සේ ගැන හඳුනගත්ත හැටි ප්‍රකාශ කළා. ඒ වගේම ඒ බවත් ගෞතමයන් වහන්සේ මෙවැනි ගුණයන් යුක්තයි. ඒටත් වඩා ගුණයෙන් යුක්තයි කියලා ප්‍රකාශ කළා. ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේ ගුණ කියලා ඉවර කරන්න බෑ පින්නතුනි. ඉතින් මේ විදිහට බුදුරජාණන් වහන්සේගේ ගුණ ගැන ප්‍රකාශ කරාට පස්සේ
බ්‍රහ්මායු බ්‍රහ්මණයා තමන් වාඩි වෙලා හිටපු ආසනෙන් නැගිට්ටා. උතුරු සළු ඒකාංශ කරගෙන පොරවාගෙන බුදුරජාණන් වහන්සේ වැඩ සිටිය දිශාවට හැරිලා තුන් වතාවක් බුදුරජාණන් වහන්සේට වන්දනා කළා. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස කියලා බුදුරජාණන් වහන්සේට වන්දනා කළා. ඊට පස්සේ කියනවා අපටත් යම් දවසක ඒ භාගතුන් වහන්සේත් සමග එකතු වෙන්න ලැබුණොත් උන්වහන්සේත් එක්ක කතා කරන්න ලැබුණොත් කොතරම් අගේද කියලා මේ බ්‍රහ්මණයා ප්‍රකාශ කළා. ඊට පස්සේ පින්නතුනි ආයෙත් ආරංචි වුණා භාගතුන් වහන්සේ විදේහි ජනපදෙහි අනුපිළිවෙලින් චාරිකාවේ වැඩලා මේ මිතිලාවට වැඩම කරලා ඉන්නවා කියලා. ඉතින් මේ මිතිලා නුවර මකාදේව කියන අඹවණේ තමයි බුදුරජාණන් වහන්සේ වැඩ සිටියේ. මේ මිතිලා නුවර වාසී බ්‍රහ්මණ ගෘහපතිවරුන්ට ආරංචි වුණා බුදුරජාණන් වහන්සේ මේ මිතිලා නුවරට වැඩම කරලා ඉන්නවා කියලා. ඉතින් මේ බුදුරජාණන් වහන්සේගේ කල්යාණ කීර්තිරාවය මිතිලා පුරාවටම පැතිර ගියාට පස්සේ අර බ්‍රහ්මායු බ්‍රහ්මණයටත් මේ ගැන අහන්න ලැබුණා. ඉතින් අහන්න ලැබිලා බ්‍රහ්මායු බ්‍රහ්මණයා කල්පනා කළා ඉතින් එහෙමනම් මාත් ඒ බවත් ගෞතමයන් වහන්සේ මුණ ගැහෙන්න යන්න ඕන. ඉතින් ඒ බවත් ගෞතමයන් වහන්සේ මේ කාලේ මිතිලාවේ මකාදේව අඹවණේ වැඩ ඉන්නවා. ඉතින් මේ බ්‍රහ්මායු බ්‍රහ්මණයා බොහෝ මානවකයන් එක්ක මකාදේව අඹවණේට පිටත් වුණා. ඉතින් ඒ බ්‍රහ්මණයා කල්පනා කරනවා මම කලින් දැනුම් නොදී ශ්‍රමණ ගෞතමයන් වහන්සේ දකින්න යනවා කියන එක එච්චර හොඳ නැහැ. ඒ නිසා මං කලින්ම දැනුවත් කරන්න ඕන ගෞතමයන් වහන්සේව. මෙහෙම හිතලා එක බ්‍රහ්මණයෙකුට කතා කරලා කියනවා ඉන්නත් මානවක ඔබ එන්න ගිහිල්ලා ශ්‍රමණ ගෞතමයන් වහන්සේ ළඟට යන්න. ගිහිල්ලා මගේ වචනින් ශ්‍රමණ ගෞතමයන් වහන්සේගේ අල්පාබාත බව, අල්ප පීඩා ඇති බව, සැහැල්ලු බව, කාය බලය, පහසු විහරණය ගැන විමසන්න. බෞද්ධ ගෞතමයන් වහන්සේ බ්‍රහ්මායු නම් වූ බ්‍රහ්මණයා දි รา පත්ව සිටින කෙනෙක්, වයෝ වෘද්ධ කෙනෙක්, මහලු කෙනෙක්, වයසේ කෙළවරට ගිය කෙනෙක්. දැන් අවුරුදු 120ක් වෙනවා. ඒ වගේම ඒ බ්‍රහ්මණයා ත්‍රිවේදයේ පරතරෙටම ඉගෙන ගත්ත කෙනෙක්. මහා පුරුෂ ලක්ෂණ ශාස්ත්‍රය ආදී මේ දේවල් ගැන හසල නුවණ ඇති කෙනෙක්. ඒ වගේම මේ මිතිලාවේ යම්තාක් බ්‍රහ්මණ ගෘහපතිවරු ඉන්නවද මේ බ්‍රහ්මායු බ්‍රහ්මණයා ඒ සියලු දෙනාට වඩා භෝග සම්පත් වලින් අග්‍රයි. ඒ බ්‍රහ්මායු බ්‍රහ්මණයා අනිත් සියලු දෙනාට වඩා වේද මන්ත්‍ර වලින් අග්‍රයි. බ්‍රහ්මායු බ්‍රහ්මණයා අනිත් සියලු දෙනාට වඩා ආවුෂයෙන් කීර්තිරාවෙන් අග්‍රයි. ඒ බ්‍රහ්මායු බ්‍රහ්මණයා බෞද්ධ ගෞතමයන් වහන්සේ බැහැ දකින්න කැමැත්තෙන් ඉන්නවා කියලා බුදුරජාණන් වහන්සේට ප්‍රකාශ කරන්න කිව්වා. ඉතින් ඊට පස්සේ තරුණ බ්‍රහ්මණයා ගිහිල්ලා බුදුරජාණන් වහන්සේ ඉදිරියේ ඒ බ්‍රහ්මණයා ගැන ප්‍රකාශ කරනවා. අන්න ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ වදාලා පින්වත් මානවක යම් දෙයකට සුදුසු කාලේ නම් ඒ බ්‍රහ්මායු බ්‍රහ්මණයාට දැනුම් දෙන්න කියලා. ඉතින් ඒ මානවකයා ගිහිල්ලා බ්‍රහ්මායු බ්‍රහ්මණයාට දැනුම් දුන්නට පස්සේ මේ බ්‍රහ්මායු බ්‍රහ්මණයා බුදුරජාණන් වහන්සේ ළඟට පැමිණුණා. එතන හිටිය පිරිසත් පින්වත්නි මේ මහා කීර්තිමත් බ්‍රහ්මායු බ්‍රහ්මණයට එන්න ඉඩ සලසලා දුන්නා. ඉතින් බුදුරජාණන් වහන්සේ ළඟට ආපු මේ බ්‍රහ්මායු බ්‍රහ්මණයා බුදුරජාණන් වහන්සේගේ ශාරීරියේ තිබෙන මහා පුරුෂ ලක්ෂණ පරීක්ෂා කරන්න ගත්තා. ඉතින් ලක්ෂණ දෙකක් හැර ලක්ෂණ 30ක්ම හඳුනගත්තා. ඊට පස්සේ ගාථා වලින් බුදුරජාණන් වහන්සේගෙන් අහනවා ඒ ලක්ෂණ දෙක ගැන මං කොහොමද දැනගන්නේ කියලා. ඉතින් බුදුරජාණන් වහන්සේ මේ කාරණේ දැනගෙන බ්‍රහ්මායු බ්‍රහ්මණයට විතරක් පේන විදිහට ඊර්ධි ප්‍රාතිහාරේ පාලා බ්‍රහ්මායු බ්‍රහ්මණයට ඒ මහා පුරුෂ ලක්ෂණ දෙක පෙන්වුවා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ ගාථා වලින් පිළිතුරු දුන්නා. යේතේ දත්තින් සාති සුතා මහා පුරුෂ ලක්කන සබ්බේතේ මම කායස්මින් මාතේ කංකාව බ්‍රහ්මන. පින්වත් බ්‍රහ්මණිය ඔබ විසින් යම් මේ මහා පුරුෂ ලක්ෂණ 32ක් අසන ලද්දේද ඒ සියලු මහා පුරුෂ ලක්ෂණ මාගේ කහි ඇත. ඒ ගැන ඔබට සැකයක් නොවේවා. අභිඤ්ඤයං අභිඤ්ඤාතං භාවේ තබ්බංච භාවිතං පහා තබ්බං පහීනං මේ තස්මා බුද්ධෝස්මි බ්‍රහ්මන. පින්වත් බ්‍රහ්මණය
විශිෂ්ට ඥානින් යුතුව දත යුතු දේ මා විසින් විශිෂ්ට ඥානින් දන්නා ලද්දේය. ආර්ය අෂ්ටාංගික මාර්ගයේ වශයෙන් වැඩි යුතු දේ මා විසින් වඩන ලද්දේය. ප්‍රහීන කළ යුතු ත්‍රිවිධ තෘෂ්ණාව මා විසින් ප්‍රහාණය කරන ලද්දේය. ඒ නිසා බ්‍රහ්මණය මම බුද්ධ වෙමි. දිට්ඨ ධම්ම හිතත්තාය සම්පරාය සුඛායච කතාව කාසෝ පුච්චස්සෝ යං කිංචි අභිපත්තිතಂತಿ. ඔබ විසින් යම් කිසි දෙයක් පතන ලද්දේද ඒ සඳහා දැන් ඔබට අවකාශය තියෙනවා. මෙලොව හිතසුව පිණිසත් පරලොව හිතසුව පිණිසත් පවතින දේ ගැන දැන් අහන්න. ඉතින් මෙහෙම කිව්වට පස්සේ මේ බ්‍රහ්මායු බ්‍රහ්මණයා කල්පනා කළා පින්වත්නි මෙලෝ යහපත ගැන මං හොඳාකාරවම දන්න කෙනෙක්. හැබැයි මරණින් මතු ජීවිතය ගැන මං දන්නේ. ඒ නිසා මෙලෝ යහපතට වඩා පරලෝ යහපත ගැන අහන එක තමයි හොඳ කියලා මේ බ්‍රහ්මායු බ්‍රහ්මණයා බුදුරජාණන් වහන්සේගෙන් පරලෝ යහපත ගැන අහනවා. බ්‍රහ්මායු බ්‍රහ්මණයා අහනවා පින්වත්නි ශ්‍රේෂ්ඨත්වයටපත් තැනැත්තා විදිහට බ්‍රහ්මණ නම් වන්නේ කොහොමද? දැනුමේ කෙලවරටපත් කෙනෙක් විදිහට වේදගූ වෙන්නේ කොහොමද? ලෝතුරු විද්‍යාව තුන් අයුරකින් සාක්ෂාත් කිරීම විදිහට තේවිජ්ජෝ නම් වන්නේ කොහොමද? සිත සලසාගත් කෙනා විදිහට සොත්තිය යයි කියනු ලබන්නේ කොහොමද? භවතානිනි නිකලස් බවට පත් වූ කෙනා විදිහට අරහත් නම් වන්නේ කොහොමද? නිවන් මඟ සම්පූර්ණ කර කෙනා විදිහට කේවලී නම් වන්නේ කොහොමද? මුනි දහමට පත් වූ කෙනා විදිහට මුනි නම් වන්නේ කොහොමද? අවබෝධයේ ලත් කෙනා විදිහට බුද්ධ කියලා කියන්නේ කොහොමද කියලා මේ විදිහට ප්‍රශ්න ඇහුවට පස්සේ බුදුරජාණන් වහන්සේ ලස්සනට ගාථා වලින් පිළිතුරු දුන්නා. පොබ්බේ නිවාසං යෝ වේදී සග්ගා පායංච පස්සති අතෝ ජාතික්කයම් පත්තෝ අභිඤ්ඤා වෝසිතෝ මුනි. යම් කෙනෙක් පෙරවිසූ කඳපිලිවෙල ගැන දන්නවනම් දිව්‍ය ලෝකයත් ස්වර්ගයත් අපායත් දිවසින් දකින්නවනම් ඒ වගේ විශිෂ්ට ඥාන අවබෝධයේ කෙලවර වන මුනිභාවයට පැමිණිලා ඉපදෙන මැරෙන සසර ඡය කරලා දැම්මද චිත්තං විසුද්ධං ඥානාති මුත්තං රාගේහි සබ්බසෝ පහීන ජාති මරණෝ බ්‍රහ්මචර්යස්ස කේවලි පාරගෝ සබ්බ ධම්මානං බුද්ධෝ තාදි පෞච්චතීති. සර්ව ප්‍රකාරයෙන්ම රාගෙන් නිදහස්ව විමුක්තියටපත් පිරිසුදු සිත් ගැන දන්නවනම් ඉපදෙන මැරෙන සසර ප්‍රහාණය වුණා නම් පරිපූර්ණ බඹසරින් යුක්ත වුණා නම් සීල ධර්මයන්ගේ එතරට ගියා නම් අන්නේ තැනැත්තා අටලෝ දහමෙන් නොසලින බුද්ධ යයි කියනු ලැබේ. තර බුදුරජාණන් වහන්සේ වදාළ පින්වත්නි පෙරවිසූ කඳපිලිවෙල දැනගෙන දිව්‍ය ලෝක අපාය ආදී දැනගෙන ඒ සියල්ල විශිෂ්ට ඥානෙන් අවබෝධ කරගෙන මුනිවරයෙක් බවට පත් වෙලා මේ ඉපදෙන මැරෙන සංසාර ගමන දුරු කළා දැම්මද සසරින් නිදහස් වුණාද ඒ විමුක්තියටපත් උත්තමයන් වහන්සේ තමයි බුද්ධ කියලා කියන්නේ. ඒතර මේ බ්‍රහ්මණය ආපු සීල ප්‍රශ්නවලට මෙතන උත්තර තිබුණා. ඒ කියන්නේ පරලෝ ජීවිතයේ උතුම්ම යහපත කියලා කියන්නේ මේ සංසාර දුකින් නිදහස් වීමමයි කියලා බුදුරජාණන් වහන්සේ මේ බ්‍රහ්මණයට දේශනා කළා. ඉතින් මෙහෙම කිව්වට පස්සේ මේ බ්‍රහ්මණයාගේ හිතේ පුදුමාකාර පැහැදීමක් ඇති වුණා. මේ පැහැදීම ඇති වෙච්ච ගමන් මේ බ්‍රහ්මණයා ආසනෙන් නැගිටලා ගිහිල්ලා උතුරුසලු ඒකාංශ කරගෙන පොරවගෙන බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී පාද පත්මේ අභියස නළල බිම තබා වැතිරි භාග්‍යතුන් වහන්සේගේ ශ්‍රී පාද පත්මේ මුවින් සිබින්න පටන් ගත්තා. අතින් පිරිමදින්න පටන් ගත්තා. තමන්ගේ නම කියන්න පටන් ගත්තා. බෞද්ධ ගෞතමයන් වහන්සේ මම වනාහි බ්‍රහ්මායු බ්‍රහ්මණයා වෙමි. බෞද්ධ ගෞතමයන් වහන්සේ මම වනාහි බ්‍රහ්මායු බ්‍රහ්මණයා වෙමි කියලා. ඒතර පින්වත් එතන හිටිය පිරිස කල්පනා කළා හරි පුදුම සහගතයි ආශ්චර්යයි අద్භූතයි. ශ්‍රමණයන් වහන්සේ නමකගේ මහා ඉරිදිමත් බව බලන්න. මහානුභාව සම්පන්න බව බලන්න. යම් විදිහකින් මේ ප්‍රසිද්ධ වූ කීර්තිමත් වූ බ්‍රහ්මාවි බ්‍රහ්මණයා පවා පරම ආදර ගෞරවයක් භාගතුන් වහන්සේට දක්වනවනි කියලා මේ පිරිස කියන්න ගත්තා. ඉතින් බුදුරජාණන් වහන්සේ වදාලා හොඳයි බ්‍රහ්මණය ඔබ ඔබේ ආසනයේ වාඩි වෙන්න. ඔබ මා කෙරෙහි ඔබේ සිත පහන් නොගියා. ඉතින් එහෙම කිව්වට පස්සේ බ්‍රහ්මාවි බ්‍රහ්මණයා
නැවතත් තමන්ගේ ආසනේ වාඩි වුණා. ඒ වාඩි වුණාට පස්සේ බුදුරජාණන් වහන්සේ අනුපිළිවෙල කතාව දේශනා කළා. ඒ දේශනාව අවසානයේදී බ්‍රහ්මායු බ්‍රහ්මණයා මාර්ගඵලලාභී ශ්‍රාවකෙක් බවට පත් වුණා. සෝතාපන්න බවට පත් වූ ශ්‍රාවකෙක් බවට පත් වුණා. ඉතින් මේ බ්‍රහ්මායු බ්‍රහ්මණ ඊට පස්සේ බුදුරජාණන් වහන්සේට හෙට දවසේ දානයට ආරාධනා කළා. ඉතින් බුදුරජාණන් වහන්සේ නිහඬ බවින් ඒ දානීය ආරාධනාව පිළි අරගත්තා. ඉතින් අනිත් පහෝදා පින්නතුනි මේ බ්‍රහ්මායු බ්‍රහ්මණයාගේ නිවසේ ප්‍රණීත වූ දානීය සෝදානම් කරලා බුදුරජාණන් වහන්සේට දන්පැන් පූජා කරලා පහන් සිත් උපදවාගෙන බොහෝ පුණ්‍ය ධර්මයන් රැස් කරගත්තා. ඉතින් බුදුරජාණන් වහන්සේ දවස් 7න් පස්සේ නැවතත් චාරිකාවේ වැඩම කළා. ඉතින් බුදුරජාණන් වහන්සේ වැඩම කරලා නොබෝ කාලෙකින්ම මේ බ්‍රහ්මායු බ්‍රහ්මණයා මරණයටපත් වුණා. ඉතින් ඊට පස්සේ බොහෝ භික්ෂුන් වහන්සේලා බුදුරජාණන් වහන්සේ ළඟට ඇවිල්ලා බුදුරජාණන් වහන්සේගෙන් අහනවා ස්වාමිනී භාග්‍යතුන් වහන්සේ අර බ්‍රහ්මායු කියලා බ්‍රහ්මණයෙක් හිටියා. ඒ බ්‍රහ්මායු බ්‍රහ්මණ දැන් කලුරිය කළා. ඔහුගේ උපත කොයි වගේද? මරණින් මත්තේ මොන වගේ ජීවිතයක් ලැබුණේ කියලා. බුදුරජාණන් වහන්සේ වදාලා පින්වත් මහණෙනි, ඒ බ්‍රහ්මායු බ්‍රහ්මණයා බුද්ධිමත්, ධම්මානුධම්ම ප්‍රතිපදාවෙන් යුක්තයි. ධර්මයේ හේතු කරගෙන මාව වෙහෙසෙව්වේ නැහැ. පින්වත් මහණෙනි, බ්‍රහ්මායු බ්‍රහ්මණයා ඕරම්බාගේ සංයෝජනය ප්‍රහාණය කරලා සුද්ධාවාස බ්‍රහ්ම ලෝකේ ඉපදුනා. ආපහු ඒ ලෝකෙන් මේ ලෝකෙට නොයන ස්වභාවයෙන් යුක්ත වුණා. එහිදීම පිරිනිවන් පානවා. බලන්න පින්වත්නි, බුදුරජාණන් වහන්සේ කෙරෙහි හිත පහදවාගෙන හිටිය නිසා ඒ බ්‍රහ්මායු බ්‍රහ්මණයාට ජීවිතේ උතුම් බවට පත් කරගන්න පුළුවන්කම ලැබුණා. බලන්න බුදුරජාණන් වහන්සේ ගුණ අහලා හිත පහදවාගෙන සරණටපත් වෙච්ච නිසා තමයි මේ විපාකේ ලැබුණේ. ඒ නිසා පින්වත්නි, ඒ බුදුරජාණන් වහන්සේ උතුම් සරණ සිහි කරන්න, බුදුරජාණන් වහන්සේ ගුණ නිතර සිහි කරන්න, මේ බුදුරජාණන් වහන්සේ ගුණ නිතර ශ්‍රවණය කරන්න. මේ ගුණ අහනකොට අපේ හිත පහදින්න ඕන. ඒ හිත පහදවා ගත්තොත් ඒකාන්තයෙන් මේ පැහැදීම අපේ ජීවිතයට පිහිටක් වෙනවාමයි. ඒ නිසා මේ පින්වත් සිළු දෙනාටම බුදුරජාණන් වහන්සේගේ උතුම් ගුණානුභාවයෙන් සිළු දෙනාට නිදුක් නිරෝගී සුවපත් භාවයේ සැලසේවා. මේ ගෞතම බුද්ධ ශාසනය තුළදීම උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීමේ වාසනාව උදා වේවා. සාදු සාදු සාදු. පුණ්‍යානුමෝදනාව. අද දින ලක්වේරු දායකත්ව ධර්ම දේශනාව සඳහා අනුග්‍රහය දරන්නේ බක්මී වැව අබන්පොළ යන ලිපිනේ පදිංචි පින්වත් අරුණිකා ශ්‍රීමාලි මෑණියන්, උපුල් රංජිත් බණ්ඩාර පියාණන් ඇතුළු පවුලේ සිළු දෙනා විසින් තී පින්නතුන්ගේ ප්‍රධාන අරමුණ බවට පත් වුණේ 2022 පස්වෙනි මාසේ 6 වන දින 20 වන ජන්මදිනයේ සමරන සිහාරා ඕසදී දිනියටත්, ඒ වගේම 2022 7/29 වන දින 15 වන ජන්මදිනයේ සමරන සයුරු ආකර්ෂණ පුතුණුවන්ට නිදුක් නිරෝගී සුවපත් භාවයේ සහ දීර්ඝායුෂ පැතීම පිණිසත්, කල්යාණ මිත්‍ර ආශ්‍රය ලැබීම පිණිසත්, සදහම් මාර්ගය දියුණු කර ගැනීම පිණිසත් සෙත් ප්‍රාර්ථනා කිරීම කියන අරමුණ පෙරදරි කරගෙනයි අද මේ ධර්ම දේශනාව සඳහා දායකත්වයෙන් දරන්නේ. ඉතින් අප රැස් කළ සිළුම් පුණ්‍ය ධර්මයන් අපි පළමුවෙන් අනුමෝදන් කරමු. පින් කැමති සිළු දෙවිවරුන්ට සිළු දෙවියන් මේ පින් සතුටින් අනුමෝදන් වෙත්වා. දෙවියන් මේ පින් අනුමෝදන්ව ගෞතම බුද්ධ ශාසනය තුළදී මුතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීමේ වාසනාව ලබත්වා. ඒ වගේම රැස් කළ සිළු පුණ්‍ය ධර්මයන් කල්යාණ මිත්‍ර ගුරු දේවෝත්තම පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට මේ පින් අනුමෝදන් වෙත්වා. පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට මේ ගෞතම බුද්ධ ශාසනය තුළදීම උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීමේ වාසනාව උදා වේවා. ඒ වගේම පුණ්‍යානුමෝදනා කරන්නට බලාපොරොත්තු වෙනවා. මීට වසර 4කට පෙර මේ පරලෝකීය WM පේමාවති මෑණියන්ටත්, වසරකට පෙර මේ පරලෝකීය තිලකරත්න බණ්ඩාර සහෝදරයාටත්, වසර 6කට පෙර හදිසි අනතුරකින් මේ පරලෝකීය ප්‍රභාත් බණ්ඩාර පුතුණුවන් කියන මේ පරලෝකීය සිළු ඥාතීන්ට මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ වගේම දායකත්වයෙන් දරූ සිළු පින්තුන් නමින් මේ පරලෝකීය සිළු ඥාතීන්ට මේ පින් අනුමෝදන් වෙත්වා. මේ පරලෝකීය ඥාතීන්ගේ පරලෝ ජීවිත සුවපත් වේවා, සපවත් වේවා. ඒ වගේම සුජීවත්ව සිටින
සිහාරා ඕසදී සයුරු ආකර්ෂණ සමන්තී තාරුකී නදුන් තාරුක කේශාන්තීක්ෂණ මෙතුනිතෝරයා පියුමි ප්‍රමෝද්‍යා දිනිති තරුෂා චතූපම ප්‍රභාෂණ තෙදස් නෙතුම් සමාධි චමත්කා තෙව්ජාන් ඩම්සෙලු චිනුකි සෙනාරා යන දුවාදරුවන් සිළු දෙනාට මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ සිළු දෙනාට කරගෙන යන සිළු අධ්‍යාපන කටයුතු සාර්ථක වෙත්වා. තරුණුවන්ගේ අනන්ත ආශිර්වාදී සැලසේවා. නිදුක් නිරෝගී සුවපත් භාවයේ චිරජීවනයේ සැලසේවා. ඒ වගේම සුජීවත්ව සිටින MGL ජයවර්ධන පියාණන්ටත් HD කුසුමලතා මෑණියන්ටත් සහෝදර සහෝදරියන් සිළු දෙනාටත් නිදුක් නිරෝගී සුවපත් භාවය පිණිස මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ වගේම කොරෝනා වසංගතයෙන් පීඩාවට පත්ව සිටින ලංකාවාසී ලෝවාසී සිළු දෙනාටත් මේ පින් අනුමෝදන් වෙත්වා. දායකත්වයේ දරූ සිළු පින්නතුන්ටත් මේ පින් එකසේ අනුමෝදන් වෙත්වා. මහමෙවුනා වාසී සිළුම් පින්වත් ස්වාමීන් වහන්සේලාටත් ගෞතම බුදු සසුනේ පිළිවෙත් පුරන අනගාരികා මෑණියන් වහන්සේලාටත් පැවිදි අපේක්ෂක සිළු දූ පුතුන්ටත් ශ්‍රද්ධා කාර්ය මණ්ඩලයේ සිළුම දෙනාටත් මේ පින් අනුමෝදන් වෙත්වා. ශ්‍රද්ධා මාසික ධර්ම දාන සමාජිකයන්ටත් මේ පින් අනුමෝදන් වෙත්වා. අද ධර්ම ශ්‍රවණය කළ සිළුම දෙනාට මේ පින් අනුමෝදන් වෙත්වා. හැම දිනාට මේ පුණ්‍ය අනුභවයෙන් නිදුක් නිරෝගී සුවපත් භාවයේ චිරජීවනයේ සැලසේවා. මේ ගෞතම බුද්ධ ශාසනය තුලදීම උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීම වාසනාව උදා වේවා. හැම දිනාටම තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. ලක්විරෝ දායකත්ව ධර්මදේශනය